හරි ඉතින් අපි අද බලන්නේ ෂොට් එකෙන් විතර හොට් සෝන් එකක් ගහනවා මචං. හරිද? බලමු ඉතින් හොට් සෝන් එක දිනන්න පුළුවන් වෙයිද කියලා. මං නම් හිතන්නේ දිනන්න පුළුවන් වෙයි කියලා. මොකද මේ ෂොට් එක එච්චර මට බෑ හරිද? අපි ගිහිල්ලා බලමු හරිද? මම හැම පැත්තේ හැම හොට් සෝන් එක පටන් ගද්දි මෙතෙන් ගිහිල්ලා මෙහෙම ගහන ඔන්න ඔන්න පැද්ද ගහන ඉතින් ඔන්න ඔන්න ඊව එහෙම තමයි. මල්ලි මේ ලෝකේ ස්වභාවයන් දෙකක් තියෙන, එක්කෝ ජීවත් වෙන එක්කෝ මැරෙනවා හරිද? එහෙම තමයි ඉතින් මැරෙනවා. ඔන්න බලන්න දැන් වැද්ද බැස්සේ. ඔන්න දැන් මැරෙන්නේ නෑ කතාවක් එක්ක ඈ. ඔන්න බලන්න ඈ. මැරෙනවා කියලා හිතන්න නෑ පිස්සු හරිද? ඔන්න මේ මේ මුන් එක්ක බෑ බං, මේ බොටු සෙට් එකක් ඉන්නේ. මං තරම් මේ බලපන් ඔන්න බලපන්. ඔන්න ගහන හැටි බලපන් ඈ. ඔන් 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 form වුණා. මං ෆෝම් වුණා. ඔන්න ඉතින් කොල්ලෝ සෙට් එක ඒ දවස් ටිකේ සබ්ලා නෑ වගේ සීන් එකක් තියෙනවා ගයිස්. ඉතින් සබ්ලා නම් එන්නේ නැති සීන් එකක් තමයි තියෙන්නේ. වැඩියන් යකෝ. මේ වර ළඟට අර ළඟට අර වැඩියා වැඩියා වැඩින්නේ වදින්නේ බලපන් අතේ තිබ්බ කිල නේ බං. අතේ තිබ්බ කිල දාගෙන බැරුණා. මෙහෙම ඉතින් ඔය වෙලාවට තමයි ඉතින් අපිට මතක් වෙන්නේ මේ ගන් එකේ ඇයි හදපු එකාව. ඔන්න අඩු ආ මුඩ මූ මගේ මූ මගේ මූ මගේ ආ දැක්කනේ. උඹත් මගේ උඹත් මගේ උඹත් මගේ උඹත් මගේ උඹත් මගේ. යකෝ මුන්ට දෙකක් ගහන්න ඕනේ. මේ චුටි පොඩ අප්ඩේට් කරලා හදන්න ඕනේ. මම මේක අප්ඩේට් කරන විදියකුත් ගේන්න මට අවුලු. මෙහෙම මේකේ ළඟන් දෙන්න බෑනේ මං කියන අතට කිව්වේ. හරිද? ඔබ අපේ උන් මරන්න ඔබ. කියලා අන්න ලෙවල් 91ට අප් වුණා. ඉතින් මේක හදනවා නම් ඉතින් මේ බටේ දාලා නම් හදන්න එපා ගයිස්. මේක දුර ඉතින් මේ දාලා මේ බටේ. ඔබ මොකද්ද ඔය? ඔබ මොකෙද්ද? ඔබ මොකෙද්ද? අඩෝ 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 මේ වල්ද අඩෝ මේ මේකේ ගැම්මක් තමයි දැන් ඉතින් දැන්ටම කිල් කීයක් තියෙනවද කියලා මන් දන්නේ නෑ. මේ විනාඩි කීයක් රෙකෝඩ් කරලාද? තෝ තෝ කොහෙද යන්නේ? කො උඹ උඹ අනිත් එක. අඩෝ වදින්නේ. වැඩි ආන්න දැක්කනේ ඉගෙන හෙඩ්ෂොට් එක. හෙඩ්ෂොට්. හරි. ඉතින් ඇත්තටම ඉතින් හොට් සෝන් ගහලා අප් කරගන්න ඕනේ මුලින්ම BR ගහලා රෑන්ක් මේව ගහන්න කලින් අර සක්කිලියගේ වාගේ ඔයා මං කියන්නේ ඔය EMT කියන කැරක්ටර් එකේ ඉන්න බොට්ටුන්ව මට පේන්න බෑ. ඇක්චුලි පේන්න බෑ. පේන්න බෑ කිව්වොත් පේන්න බෑ නෑ මල්ලි මේ කන පුපුරන්න දෙකක් ගහන්නේ. නෑ මොකද්ද අර කැන්ඩියා සීල් කියන්නේ කන පැලෙන්න ගහන්නේ වමට බර වෙන්න දැන් යන්නේ. හරිද? තත්ත්ව භයානකයි. දැන් ඉතින් තත්ත්ව භයානකයි. මේ උඹ මේ අඩෝ කළු කළු වලහ තෝ තෝ මෙහෙමයි මෙන්න මෙතන ඔය අර කිල් ඔක්කොම මගේ කිල් ඔක්කොම මගේ අයින් බලන්න. ඒ මුන් මැරෙන්නේ නෑනේ. යකෝ මැරියා. ඌයි ඌයි වදින්න ඌ අන්න මුගේ ආච්චි යකෝ මේ බලහන්කෝ මූ යකෝ මුන්ට කී පාරක් ගැහුවද යකෝ සීසන් එකට වෙලා ගැහුවම මැරුන්නේ නෑ. අඩෝ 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 මේ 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 තු තු ද අන්න වැදුන්නේ නෑ. වැදුන්නේ නෑ. ආ වැද වැද. යාර වැඩි ඉන්නවා අර 110 දැන්ට අර ඒ උඹලා ගැහුවා. ආ උඹලා ගැහුවා. This is the end. යකෝ එතන එනිමි කීයක් ආවද යකෝ එක හිට ගහන්න බෑ ඔච්චර. දැන් නම් දැන් ගහන දැන් ගහන දැන් ගහන අයියෝ වදින්නේ වදින්නේ අර Tryna look good in the moonlight. All these pussy niggas so bad, my.